Sri Lankans who are living all over the world, who have relatives and friends in Sri Lanka, shared their feelings and love through Kani TV for them to stay safe. मैं आपे देश आई भूमि आई उतुम्बू सुंदर आई समदनायक मवक गे आदरे लग मैंने अभी आदरे हाय आई एम चानुली. Please stay home and stay safe, Sri Lanka. Dear Sri Lankans, as a fellow Sri Lankan living in the UK, I thought it's my duty and obligation to leave a short note on behalf of Kani TV. I have been closely following the situation in Sri Lanka with regards to COVID-19 virus outbreak. So far, as a country, Honorable President, the healthcare system, and the security forces, the effort they have made is commendable. Here in the UK, I work as a healthcare worker myself with 20 years of experience. I have never seen anything like this. So my message to you is, please, please stay safe. Follow the law set up by the government. Obey the rules. Stay home. Please look after your family. Please look after your neighbors. Try and stop community transmission of the virus. Please follow the advice from the government and stay safe. Hello, I'm Sachinta from Verona, Italy. Just wanted to tell you how critical, how sad the situation here in Italy. Over 70,000 people already infected, over 7,000 already dead. But for Sri Lankans, we still have enough time to prevent this happening into disaster. So make sure to follow the government instructions. Make sure to follow them. Take care of yourself and take care of your loved ones. Thank you. Hi everyone, I'm Roni Gunawardena from UK. We were doing some gardening today. Because we are not able to go outside. Actually, we can go outside, but as responsible citizens in the country, we thought of staying at home. So we can see a lot of vehicles and supermarkets are fully crowded still. But and I actually go to my office 3 times a week. The country is not fully locked down. So Lankawi government එක ඉතින් මේ වෛරස් එක හින්දා අරන් තියෙන ස්ටෙප්ස් ගැන පුදුම සන්තෝසයි පුංචි රටක් වෙලා. ඉතින් හැමෝටම කියන්න තියෙන්නේ ගෙදර ඉන්න පුළුවන් stay at home, work from home if it is possible. And අපි හැමෝටම පුළුවන් මේ ප්‍රශ්නෙන් ගොඩ එන්න. All our prayers are with the people who are affected with this all around the world. Thank you. Hi everyone, Prabodhi here from Blenheim, New Zealand. I know the globally we are in a tough situation with this COVID-19. A lot of countries been shut down. New Zealand also shut down as level 4 status for national disaster. And my home country, Sri Lanka, it's all shut down. I kindly request, follow the instruction the government put place on it. Because those rules are going to protect yourself, your family, and the other people around you and the whole world. Please be kind to each other, be positive, stay strong, and I can guarantee it will come out other side sooner. Cheers.
Hi everyone, here I'm Milan from Sydney. I just want to tell you all, as we all know, the virus keeps spreading all over the world. So it's the high time we have to take action over this matter, uniting as one, not with the people, but with the good behaviors and attitudes. So stay at home, be safe. Thank you very much. සුබ දවසක් වෙන්න කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා. මං ඉන්නේ නවසීලන්තේ රටේ නිව්සීලන්ඩ් වල. එතකොට දැන් මේ ඇති වෙලා තියෙන ප්‍රශ්නෙත් එක්ක අපේ ලංකාව ගොඩක් ලොකු අවධානයක් තියෙනවා. මට කියන්න තියෙන්නේ අනිත් රටවල් එක්ක බැලුවම ලංකාව ගොඩක් මානුෂීය අතින් ගොඩක් මීහෙල තත්ත්වයක ඉන්නවා. අපේ හමුදාව එතකොට ඒගොල්ලෝ කරන දේවල්, ඒගොල්ලෝ සලකන විදිහ, ඒ අයට ඒ දේවල් එක්ක බැලුවම දැන් මම ඉන්න රටේ ලංකාවත් එක්ක සාපේක්ෂව බැලුවම මෙහි දැනට අද වෙනකොට කොරෝනා රෝගීන් 53ක් හම්බෙලා තිනවා. එතකොට දැනට ලංකාවේ 73ක් ඉන්නවා. එතකොට මේ 53 උනේ මෙහි එකපාරට 25කින් වැඩි වුණා. කලින් හිටියේ 30 ගණක් හිටියේ, 30ක් හරි ඒ වගේ ගණක් හිටියේ. මේ එකපාරට 20 ගණකින් වැඩි වුණා මෙහි. අපේ ලංකාවේ බැලුවම 60 තිබි දැන් ඊයේ දවසට මම කියන්නේ ඊයේ දවසට 25කින් වැඩි වුණා මෙහි. ලංකාවේ බැලුවම ලංකාවේ ඔක වැඩි උනේ 60 තිබිලා 13කින් වගේ වැඩිලා තමයි 73 වෙලා තියෙන්නේ. ඉතින් මෙච්චර දියුණු රටක් වෙලත් මේක මම කියන්නේ මෙයාට ගොඩක් සල්ලි තියෙනවා. මේ රටවල වල සල්ලි තියෙනවා. මේ රටවල අනිත් රටවල් වලින් යපෙන්නේ නැහැ. ඇත්තම ගුගුත් එහෙම. ඉතින් මේගොල්ලෝ 12 දෙනෙක් හම්බෙද්දි 13 දෙනෙක් හම්බෙද්දි මෙහෙ රට මේ වරායවල් එයාපෝට් වැහුවා. මොකද මිනිස්සු මෙහෙ රටවල වලට සල්ලි තියෙනවා. අපේ ලංකාවේ එහෙම වහන්න බැරි හේතුවක් ඇති. ඒව පස්සේ ඒ වලට වෙනම තීරණ ගන්න ඇති. මොකද ගොඩක් අපේ රටට ආහාර ද්‍රව්‍ය දේවල් ආනයනය කරන පිටරටවල බෙහෙත් බඩු හැමදේම. මේ රටවල එහෙම නැහැ. මේ රටවල සල්ලි තියෙන හින්දා ඒගොල්ලෝ මේ රටවල වලින් නිෂ්පාදනය කරන දේවල් තියෙනවා. ගොඩක් කෑම ජාති මෙහි නිෂ්පාදනය වෙනවා. ඒක නිසා ඒ දේවල් මෙහි ටක් ගාලා එයාපෝට් මේ හබ ඔක්කොම වැහුවා. වහලා ඒ විදිහට කරා. හැබැයි මේ තව ප්‍රශ්නයක් තියෙනවා. දැන් අපේ බුද්ධ්‍යංශ වලින් ලොකු දෙයක් කරනවා. අපේ මිනිස්සුම සමහර අපේම මිනිස්සු රට ඉඳන් ඇවිල්ලා ඒගොල්ලෝ හැංගිලා ඉන්නවා. ඒ දේවල් වලට ඉදිරිපත් නොවී යනවා. ඒක මන් දන්නේ නැහැ මොකද්ද කියලා ඒගොල්ලන්ගේ තියෙන. ඉතින් ඒ දේවල් පස්සෙන් ගිහිල්ලා හොයලා අනිත් මිනිස්සුන්ගේ ආරක්ෂාවට එයාලව අරන් ගිහිල්ලා නිරෝධායනයට ලක් කරන දෙයක් අපේ රටේ වෙනවා. හැබැයි මේ රටවල එහෙම දෙයක් වෙන්නේ නැහැ මං මට පේන විදිහට. මේ රටවල කියන්නේ මේක වැඩි වුණොත් එහෙම මේ ලොක්ඩවුන් කරනවා. ලොක්ඩවුන් කරලා හදිස්සියක් එහෙම ලොක්ඩවුන් කරොත් එහෙම එතකොට මෙයාලට පඩි වුණත් ගෙවන්න මෙයාලට සල්ලි දෙනවා. එහෙම දෙයක් තමයි මෙහි තියෙන්නේ. අපි ලංකාවේ එහෙම රටක් නෙමෙයි ඇත්තටම. අපි ලංකාව දුප්පත් රටක්. ඒක අපි මිනිස්සු තේරුම් ගන්න ඕනේ. ඒක නිසා අපේ දැන් නායකයෙක් කවුරු නායකයෙක් පත් වෙලා ඉන්නවා. පත් වෙලා ඉන්න අපේ ජනාධිපතිතුමා. ඇත්තටම ඒ මිනිස්සයා කරන දේවල් ගොඩක් වටිනවා. දැනට කරලා ඔය අපේ මේ වෛරස් එක සම්බන්ධයෙන් මම කියන්නේ දේශපාලන මේවා මේ වෙලාවේ පාට ભેද හැම දෙයක්ම මේ වෙලාවේ අමතක කරන්න ඕන මිනිස්සු වුණාම. මේක ගෝලීය වසංගතයක්. එතකොට මේකෙන් අපේ ලංකාව මගේ දැඩි විශ්වාසයක් තියෙනවා ලංකාව මේක පාලනය කරගන්නවා කියලා. අපේ ලංකාව ඇවිල්ලා මීට වඩා ලොකු දේවල් කරපු රටක්. මේ ලොකු ඉතිහාසයක් තියෙන රටක්. මේ රටවල් වගේ නෙමෙයි. නවසීලන්තේ කියන්නේ මෑතකදී හොයාගත්තු රටක්. ඇත්තටම ගුත්තේ මිනිස්සු ඇවිල්ලා තියෙන පදිංචියට. ලංකාව වගේ මේක 4-5-6 ගුණයක් විතර ලොකුයි. ඒ වගේම මෙහි ඉන්න මිනිස්සු 160,000-150,000 මං හිතන්නේ. ලංකාව එහෙම නෙමෙයි. ලංකාවේ මිලියන 20 ගණක් ඉන්නවා. පොඩි රටක් වෙලා ලොකු ඉතිහාසයක් තියෙන රටක් ලංකාව. ඉතින් අපේ මිනිස්සු මං හිතනවා මේකට මේ අපේ දැන් රජයෙන් ගෙන යන වැඩපිළිවෙල ගොඩක් හොඳයි. ඉතාමත් හොඳයි. ඒක ඇත්තටම ගොත් එහෙම. ඒකට සහාය වෙන්න ඕනේ අපේ මෝඩ මිනිස්සු. සමහර අය පාරේ ට්‍රිප් යනවා ඔය මේවා දුන්නෙන් පස්සේ නොමිලේ මේ කෝච්චි වල යන්න ටිකට් දුන්නට පස්සේ ඒගොල්ලෝ මේ
ට්‍රිප්පෑනවා හැම තැනම එකතු වෙනවා හේදවල් එපා කියන්නේ මිනිසු හොඳර එක මේ පිටටකට එන්න ඕනේ දෙවල් තේරෙන්න්න ඇයි මේ මෙහෙම කියන්නේ මේවා වෙන්න කොහොමද ඒ දෙවල් තේරන්න මෙහෙම එන්න ඕනේ එයාලට එක තේරෙන්නේ නෑ ඉතින් ඒ මිනිස්සුන්ට දැන්ටිකක් සමහරට සමහරට තේරලා තියෙනවා ගැන ඒගැන සතුරු වෙනවා ඉතින් මේක පාලනය කරගන්න පුළුවන් දෙයක් අපේ ලංකාවේ චීනෙත් මේක පාලනය කරා කොහොම හරි හැබැයි ගොඩක් ජීවිත බිලිගත්තා එක චීනේ අපේ රටේ එහෙම වෙන්න බෑ අපේ රටේ මේක මුලින්දම්ම යනවා ගොඩක් හොඳයි ඒක මුලින්දම්ම මේකට ක්‍රියාමාර්ග ගන්නවා දැන් මෙහි මම ඉන්න රටේ තාම ඉස්කෝල වහලා නැහැ මෙහි ඉස්කෝල වහලා නැහැ ඉස්කෝල කරගෙන යනවා තාම 50 ගණක් අහු වෙලා ඉඳෙද්දිත් හැබැයි අපේ රටේ වගේ බුද්ධිංශ දාලා එම හොයන ඒවා නැහැ අහු වෙන කෙනාගේ අර ආශ්‍රය කරපු අය ඒවා කොහොම වෙනවද දන්නේ නැහැ අපේ රටේ තරම් ක්‍රමානුකූලව ඒවා වෙන්නේ නැහැ මෙහි ගොඩක් කියලා තියෙන්නේ එහෙම රෝග දැන් ඉතාලි වලත් රෝග ලක්ෂණ පෙන්눔 කරන අයට ගෙදරට වෙලා නිරෝධානය වෙන්න කියලා තමයි කියන්නේ ඒ අයට එහෙ දාන්න හොස්පිටල් නැහැ දැන් එච්චරටම මේ මැරිලා ඊයේ දවසට 600 ගණක් ඉතින් කෝ දාන්න හොස්පිටල් එහෙ මිනිස්සු මැරෙන්නල වරන් ඉන්නවා අපි ලංකාවට එහෙම වෙන්න බෑ මේ එකෙන් අපි බේරෙන්න ඕනේ අපි ඒක ජය ගන්න ඕනේ මිනිස්සු එකට දව කරන්න ඕනේ මිනිස්සු මේ හිතුමතේ වැඩ කරලා ඒක දේවල් කරලා හරියන්නේ නැහැ තියෙන මිනිස්සුන් නැති මිනිස්සුන්ට උදව් කරන්න ඕනේ මේ වෙලාවේ මම කියන්නේ ඒකයි මන් දන්නේ නැහැ මේක කොහොම තේරුම් ගන්නවද කියලා ඉතින් අනේ අනිත් මිනිස්සු මං ප්‍රාර්ථනා කරනවා හැමෝටම මේක ජය ගන්න පුළුවන් වෙන්න කියලා නිරෝගීව ඉන්න පුළුවන් වෙන්න කියලා දැන් මට හිතෙන විදිහට මේ තත්ත්වේ මේ රටේ නම් ටිකක් වැඩි වෙන්න පුළුවන් අපේ ලංකාව අභිවා යනවා මේ රට මට හිතෙන විදිහට ලංකාව ගොඩක් එක ටිකක් හරි චුට්ටක් හරි පාලනය කරලා තියෙනවා දවසට ඔය හම්බෙන ගාන දැන් කොරෝනා රෝගීන් මෙහෙත් එක්ක බැලුවම මෙහෙ තාම අඩුවෙන් ඉන්නේ ලංකාවට ඒ වාට මට හිතෙනවා අපේ ලංකාව ගොඩක් සාර්ථක වෙයි වෙනවා අනිවාර්යෙන් ඒ දේ කරනවා කොහොම හරි මං ඉතින් ප්‍රාර්ථනා කරනවා හැමෝටම නිරෝගීව ඉන්න පරිස්සම් වෙලා ඉන්න ගෙදර ගෙවල් වලටලා ඉන්න කොහොමත් යන්න එපා ඒ දේවල් කියන්නේ හැමෝගේම හොඳට තමන්ගේ පවුලවත් ආරක්ෂා කරගෙන ඒ විදිහට ඉන්න කියලා තමයි මට කියන්න තියෙන්නේ COVID-19 එහෙම නැත්නම් කොරෝනා වෛරසය ඔබ දන්නවා මේ ලෝකයේ තුල ලෝකෙට ප්‍රබල තර්ජනයක් වෙලා තියෙන වෙලාවක චීනය ඒ වගේම ඉතාලිය COVID-19 මේ කොරෝනා වෛරසයෙන් බැටකන මොහොතක මම හිතන්නේ ඉතාමත්ම ඛේදනීය තත්ත්වයක් රෝගීන් ගණනත්වය එන්න එන්න මේ රටවල වල වැඩි වෙනවා චීනය අඩු වෙන විට යුරෝපාකරයට වගේම ඇමරිකානු එක්සත් ජනපද කලාපය තුලත් රෝගීන් ගහණය වැඩි වෙමින් පවතිනවා විශේෂයෙන් ඔබ දන්නවා ඇමරිකානු එක්සත් ජනපදය තුල මේ ප්‍රාන්ත 50 ඇතුලේ නිව්යෝක් ප්‍රාන්තය තුල තමයි මුලින්ම රෝගීන් හමුුනේ ඒ වගේම වැඩි වශයෙන් රෝගීන් ජීවත් වෙන්නේ නිව්යෝක් කේන්ද්‍ර කරගනිමින් ඒ වගේම අනිත් ප්‍රාන්ත වොෂින්ටන් නිව්ජර්සි සහ කැලිෆෝනියා පිළිවෙලින් මේ COVID-19 රෝගීන් බහුල වශයෙන් වාර්තා වන තත්ත්වයක් දක්නට ලැබෙනවා විශේෂයෙන් කියන්නට ඕනේ මෙහි මෙවැනි තත්ත්වයක් වර්ධනය වීමට හේතු වෙලා තියෙන්නේ මේ ජනතාව තුළ තියෙන නොසැලකීම එක ජාතියක් එක ආගමක් නෙමෙයි විවිධ ජාති බහුවාර්ගික ජාතීන් විවිධ වර්ග විවිධ ආගමිකීන් ඒ වගේම විශාල සංක්‍රමණිකයන් පිරිසක් තමයි මේ ඇමරිකානු එක්සත් ජනපදය තුළ ජීවත් වෙන්නේ. ඉතින් මේ ජනතාව තුළ තියෙන සිතුම් පැතුම් ගති පැවතුම් හැම දෙයක්ම වෙනස්. එකිනෙකට වෙනස්. විශ්වාසයන් ඒ හැම දෙයක්ම වෙනස්. ඉතින් රජයක් හරි ප්‍රාන්තය හරි කවුරු හරි බලධාරීන් පනවන නියෝග ක්‍රියාත්මක කිරීම සම්බන්ධයෙන් ජනතාව තුළ ඊතරම් පැහැදීමක් නැහැ. ඔවුන් නිදහස පරිම භුක්ති විඳිනවා තම තමන්ට හැසි පරිදි නිසි පරිදි ඔවුන් හැසිරෙනවා. ඉතින් කිසියම් වූ දුරට මේ රෝගය මර්ධනය කිරීම එහෙම නැත්නම් මැඩපවත්වන්නට කිසියම් අපහසුතාවයක් අසීරුතාවයක් සංකීර්ණ භාවයක් දක්වන ලැබෙනවා. කෙසේ වෙතත් මේ ලෝකයේ තුලම මේ COVID-19 රෝගය ව්‍යාප්ත වුණත් අද වෙන විට අපේ ආදරණීය මාතෘභූමිය අපේ ශ්‍රී ලංකාව තුලද කිසියම් වූ මට්ටමකින් මේ COVID-19 එහෙම නැත්නම් කොරෝනා වෛරසය ව්‍යාප්ත වෙමින් පවතිනවා. ඉතින් මම හිතන්නේ
විදේශවල සිටින අපි බොහොම කනස්සල්ලෙන් බොහොම කනගාටුවෙන් අපේ රට දිහා බලාගෙන ඉන්නේ අපේ ජනතාවට මොකක්ද වෙන්නේ කියලා. හැබැයි අපි ඉතාම සතුටු වෙනවා. විශේෂයෙන් කියන්නට ඕනේ වත්මන් රජය මේ COVID-19 රෝගය මර්ධනය කිරීම සඳහා අනුගමනය කරපු ක්‍රියා පිළිවෙත අති විශිෂ්ටයි. මම හිතන්නේ අපි මේකට ලෝකෙට මහ දැවැන්ත ආදර්ශයක් වෙලා තියෙනවා. විශේෂයෙන් ජනතාවගේ නොසලකිල්ල හින්දා කිසියම් ප්‍රමාණයක් වැඩි වුණත් කිසියම් රෝගීන් ප්‍රමාණයක් වැඩි වුණත් රජයක් විදිහට කිසි නියම යාන්ත්‍රණයක් අනුගමනය කරලා තියෙනවා ජනතාවට එයින් මිදීම සඳහා. මනුෂ්‍යත්වයට සලකමින් මනුෂ්‍යත්වයට ගරු කරමින් ඒ වගේම ඉතාමත්ම ඉහළ මට්ටමක මේ කටයුතු කරගෙන යන දකින්න එක අපේ පින් කරලා තියෙන අපේ මාතෘභූමිය තුල මෙවැනි පාලකයන් බිහිවීම ඇත්තරම අපේ රටේ සුරක්ෂිතතාවයට අපේ රටේ මිනිසුන්ගේ ජීවිතවලට ලොකු වාසනාවක්. ඉතින් ඇත්ත වශයෙන්ම අපි කියන්නට ඕනේ මේ අපි විදේශවල ජීවත් වුණත් අපි ඉන්නේ ලංකාව තුල අපේ දෙමාපියන් අපේ සහෝදරයන් අපේ යාළු මිත්‍රාදීන් අපේ ආදරණීයන් මේ හැමෝම ඉන්නේ ලංකාවේ. ඉතින් අපි මෙහි වෘතිය කළත් මේ ජීවත් වුණත් අපේ අවසානය ශ්‍රී ලංකාව. ඉතින් අපි ආසයි අපේ රට පරස්සමට තියන දකින්න. අපේ රටේ මිනිස්සුන්ට කරදරයක් අනතුරක් නොවි ඉන්නවා දකින්න. ඉතින් මං හිතන්නේ අපිට සිද්ධ වෙනවා බොහොම පරිස්සමට රජය හරි ආරක්ෂක අංශ හරි මේ හැමදෙනාම දෙන නීති උපදෙස් ඒ වගේම ඔවුන් ලබා දෙන උන්ගේ උපදෙස් ක්‍රියාත්මක කරන්න. මොකද අපි හැමෝගේම ආරක්ෂාව. ඉතින් අපේ මාතෘභූමිය ආරක්ෂා වෙන දකින්න තමයි අපේ බලාපොරොත්තු. ඉතින් අපි හැමෝටම සුබ ප්‍රාර්ථනා කරනවා නිරෝධායන කටයුතු වලට සහාය දක්වන්න. ඇඳිරි නීතිය දාලා තියෙනවා නම් පාරේ හැම ඇවිදින්න යන්න එපා. ඒ වගේම සිවිල් සමාජයට වැඩ කරන මේ කටයුතු වෙනුවෙන් මහන්සි වෙන හැමෝටම උපරිම සහාය ලබා දෙන්න. ආරක්ෂක අංශ වලට පොලිසියට අපි දැක්කා පොලිසිය ඒ වගේම ආරක්ෂක හමුදාව විශාල දුකක් විඳිනවා මේ ප්‍රශ්නෙට මැදිහත් වෙලා. ඔවුනුත් මිනිස්සුයෝනේ. ඉතින් අපි ඔවුන්ටත් අපේ සහාය ලබා දෙන්න ඕනේ. ඒ වගේම ගරු ජනාධිපතිතුමා ඒ වගේම ආරක්ෂක අංශ අගමැතිතුමා මේ හැමෝම දේශපාලන පක්ෂ ભેදයකින් තොරව මේකට මැදිහත් වෙලා මේ ජාතික ව්‍යසනයෙන් මේ අපේ මාතෘභූමිය මුදව ගන්න ඔවුන්ට අවශ්‍ය ශක්තිය ධෛර්යය දෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. අපි අපේ රටේ ජනතාවගේ ආරක්ෂාව ඒ වගේම ඔවුන්ගේ අනාගතය වෙනුවෙන් සුබ පතනවා. ඔබ හැමට ජය වේවා. අයිබෝනෙමෝටම අපි කැනඩාවේ බ්‍රිටිෂ් කොලොම්බියා BC ප්‍රාන්තයේ ඉඳලා තමයි මේ හැමෝටම කතා කරන්නේ. ඉතින් මේ කොරෝනා ප්‍රශ්නේ මුළු ලෝකෙටම ලොකු තර්ජනයක් වෙලා තියෙන වෙලාවක කැනඩාවටත් එහා සමානවම රෝගීන් දැන් හොවාගෙන තියෙනවා. වාර්තාවලට අනුව මතනි BC වල මේ වෙනකොට මරණ 14ක් වාර්තා වෙනවා. මුළු කැනඩාවේ මම හිතන්නේ 4000 ගාණක් පහු කරලා තියෙනවා. ඔව් 4000 ගාණට වඩා වැඩි හොවාගෙන තියෙන රෝගීන් ප්‍රමාණය. ඉතින් මෙහෙත් මේ වෙනකොට සුපුරුදු පරිදි හැම රටකම වගේ පාසල් ඒ වගේම යුනිවර්සිටි හැමදේම වහලා මන්ට රෙස්ටුරන්ට් හොටෙල්ස් අර ඒ වගේ මිනිස්සු වැඩිපුර ගැලසෙන තැන් මේ වෙනකොට වහලා තියෙන්නේ. හැබැයි පොදු ප්‍රවාහන සේවය තාම සාමාන්‍ය විදිහට තියෙනවා. මිනිස්සුන්ට කඩේකට යන්න එතකොට බැංකු ඒ අවශ්‍ය දේවල් සාමාන්‍ය පරිදි තියෙනවා. මේ විදිහට යනවා. හැබැයි ට්‍රේන් එකේ බස් එකේ ගත්තත් වෙනදා වගේ සෙනග නැහැ. මිනිස්සු හරි අඩුවෙන් එළියට බහින්නේ. ඒ වගේම මාස්ක් එකක් ග්ලව්ස් එතකොට කඩේකට ගියා මීටරේක දුරින් මිනිස්සු ඉන්නේ. හැමදේම මෙහි මිනිස්සු පිළිපදිනවා. ඒ වගේම ඉතින් ලංකාවේ මෙහි මේ ප්‍රශ්නේ ආවා කිව්වට අපිට ලොකුවට ඇත්තටම ඊට වැඩිය අපි ගොඩක් සතුටු වෙනවා ලංකාවේ පැසිරිච්ච විදිය මේ COVID-19 ප්‍රශ්නෙත් එක්ක. අපි ඔව් මෙහි COVID-19 ආවා කියලා සති දෙකක් තුනක් මේගොල්ලෝ යුනිවර්සිටි ගියා ප්‍රශ්න තිබිලත් ඒත් ලංකාවේ ආරංචි වුණ ගමන් යුනිවර්සිටි යන කාලේ මට මතකයි අපේ ළමයිට නිවාඩු දීලා සති දෙකක් ලංකාවේ ළමයින්ට නිවාඩු දීලා ඒ කියන්නේ මෙහෙට කලින් මගේ අපේ අවශ්‍ය ක්‍රියාමාර්ග ගත්තා. එකම දේ අපිට කරන්න පුළුවන් අපේ ලංකාව වෙනුවෙන් ඒ කියන නීති ඒ විදියට අනුගමනය කරලා ඒ විදියට අපි පරිස්සම් වුණොත්
අපිට පුළුවන් ලෝකෙම තියෙන ප්‍රසිද්ධමක් නමක් තියෙන සෞඛ්‍යංශයෙන් ඉස්සරහම තියෙන දොස්තරලා හොඳම දොස්තරලා විදියට සලකන්න පුළුවන් රටක් විදියට ඉස්සරහට යන්න. දැනුත් අපි ගොඩක් ඉස්සරහෙන් ඉන්නවා ලෝකෙම කතා කරනවා ලංකාවේ පරිස්සම ගැන ජනතාවක් විදියට. අපි වුණත් සතුටු නම් දවසින් දවස මාර ක්‍රියාමාර්ග දිගට දැන් පහුවදා අපි නිවුස් බලද්දි කිව්ව 81 වාලා ෆිල්ම් වල වාලා. එතකොට අපි කතා වුණා බලන්නකො ලංකාව කොච්චර ඉස්සර ඇඳින්නේ මාරික්මඩ තීරණ ගන්නවා. ඇත්තටම දැන් නායකත්වයක තියෙන්න ඕනේ තීරණ ගැනීමේ හැකියාව මේ වෙලාවේ අපිට හොඳට පේනවා. එහෙට මෙහෙට වැනෙන්නේ නැතු මොකද අපි පොඩි රටක්. ඉතින් අපි මේ හිටියට අපිත් හැමදේම තියෙන ලංකාවේ අපේ රටේ. ඉතින් මෙහෙ ඉන්නකොට අපිට බය ඇත්තටම නෑ. ඒකට ලංකාවට කොහොම මාර බයක් දැනුණා. හැබැයි දැන් පොඩි සැනසීමක් තියෙනවා. මොකද අපිට පේනවා රජයෙන් මේ අවශ්‍ය ක්‍රියාමාර්ගය මේ විදියට හරි විදියට ගන්නවා කියලා. ඒකට අපි රජයටත් ඒ පොලිස් නිලධාරීන්ට විශේෂයෙන් ගොඩාක් ස්තුති කියනවා. මිනිස්සුන්ට කියන්න ඕනේ ලංකාවාසී හැමෝටම මේ වෙලාවේ ආත්මාර්ථකාමී වෙන්න එපා. මේ මිනිස්සුන්ට සහයෝගය දෙන්න. ඒ මහන්සි වෙන දොස්තරලට ඒ කාර්ය මණ්ඩලයට හමුදාවට හැමෝටම සැනසීම හුස්ම ගන්න සැනසීම කෑම ටිකක් ගන්න ඒ මිනිස්සුන්ටත් ඉක්මනට අවස්ථාව උදා කරලා දෙන්න සහයෝගය දෙන්න. මම හිතන්නේ ලංකාවට මේ අපි හැමෝටම කලින් ඒ දේ කරන්න පුළුවන් වේවි. ඉතින් හැමෝටම තෙරුවන් සරණයි. ලංකාවේ හැමෝටම කියන්න තියෙන්නේ පරිස්සම් වෙන්න. මම හිතන්නේ දියුණු රටක් හා සමානවම අපේ රටෙත් මේ ප්‍රශ්නෙට මූණ දෙනවා. ඒ ගැන ඇත්තටම සතුටුයි. නැවතත් රජයටත් ඒ හමුදා නිලධාරීන්ටත් පොලිස් නිලධාරීන්ටත් ලංකා වාසීන් විදිහට අපි කැනඩාවෙ ඉඳලා ස්තුතිවන්ත වෙනවා හැමෝටම පෙරවසන. අයිබුවන්, මම රුසියාවේ මොස්කෝවේ බෞමාන විශ්වවිද්‍යාලයේ ඉගෙන බලන්නේ. COVID-19 නැවත් කොරෝනා නැමැති වෛරසය නිසා අද ලෝකේ රුසියාව, චීන, ඇමරිකාව වගේ බලවත් රටවල් මෙන් ලංකාව වගේ අපේ පොඩි රටවල් ගොඩාක් ධර්ම තත්ත්වයකට මුහුණ දෙලා ඉන්නවා. ඉතින් අද වෙනකොට රුසියාවේ COVID-19 ආසාදිතයින් 300කට අධික ප්‍රමාණයක් සතියක් වගේ පොඩි කාලයක් ඇතුළත හොයාගෙන තියෙනවා. ඒ වගේම රෝග ලක්ෂණ නිසා ලක්ෂ දෙකකට ආසන්න ප්‍රමාණයක් මේ වනට රෝහල්ගත වෙලා ඉන්නවා. ඉතින් මේක ඉතාම බරපතල තත්ත්වයක්. ගොඩක් රටවල විවිධ පියවර අරන් තිනවා මේ තත්ත්වය පාලනය කරන්න. ඒ වගේම අපේ පුංචි ලංකාවෙත් අපේ වෛද්‍ය ශිස්ත්‍ර සියල්ම නිලධාරීන්, ත්‍රිවිධ හමුදාව, පොලිසිය, රජය එකතු වෙලා තමන්ගේ ජීවිත ගැන හිතන්නෙත් නැතුව ගොඩාක් ලොකු වැඩ පිළිවෙලක් කරගෙන යනවා මේ වෙලාවේ මේ තත්ත්වය පාලනය කරන්න. ඒ වගේම මේ වෛරසය පැතිරෙන එක නවත්තන්න. ඒ වගේම මේ ආසාදිතයින් සුවපත් කරන්න. ඉතින් සාමාන්‍ය ජනතාව විදිහට අපිට ගොඩාක් ලොකු වගකීමක් තියෙනවා, යුතුකමක් තියෙනවා මේ අයට සහයෝගය දෙන එක. ඒ වගේම රජයෙන් දාලා තියෙන නීති රීති වලට අවනත වෙන එක. තව එකක් තමයි ඉතාම අත්‍යවශ්‍ය දෙයකට ඇරෙන්න වෙනත් කිසිම හේතුවකට නිවස් වලින් බැහැර ගන්නවා. මොකද අපි මේක දකින්නට වඩා සමාජ ජාලාවලින් මාධ්‍ය වලින් දකින්නට ඉතාම බරපතල තත්ත්වයක්. ඉතින් අපි හැමෝම එකතු වුණොත් එකතු වෙලා අපේ ත්‍රිවිධ හමුදාව සහයෝගය දුන්නොත් මේ දාලා තියෙන නීති රීති වලට අනුව උනොත් අපිට ඉක්මනටම පුළුවන් මේ පත්තලා ඉන්න තත්ත්වෙන් මිදෙන්න. Everyone, I'm Eve from Australia. This is an important video, so I hope everyone listens. So we all listen to our governments because they are doing news for a really important thing because of the coronavirus. Please listen to your elders, moms and dads because they are trying to help you not get captured by the coronavirus. Here's what the governments have said. So you have to wash your hands properly.
wear a mask when you go outside, but you may not really need to do that because every place is locked down. Also, make sure you do not put your shoes inside because then the little germs can go in your mouth and that is not good. And also, again, please listen to your elders, family members, and even stay safe.